ආයිබෝවන් තිරුවන් සරණයි. සුබ සන්ධ්‍යාවක්. අදත් මම ඔබ ආලින්දයට පැමිණෙන්නේ ජයමග විද්‍යා පන්තිය තුලින් ඔබගේ දැනුමට හරබර වැඩි දැනුම් සම්භාරයක් එකතු කර ගැනීමේ එකතු කර දීමේ අභිලාෂයෙන් මේ දුවදරුවන්ට මතක ඇති අපි මීට ඉහත ජීව විද්‍යා පාඩම් වලදී සාකච්ඡා කරා මානව දේහ ක්‍රියාවලිය පිළිබඳව. එතකොට අප දේහයේ පද්ධති 9ක් ගැන මුලින් සඳහන් කරා ඔබ හැමදිනාටම මතක ඇති. අද අපිට નિયમિત පද්ධතීන් අතර අවසාන ඉතා වැදගත් පද්ධතියක් ගැන කතා කරන්න තමයි මේ සූදානම් වෙන්නේ. එතකොට මේ වන විට අපි ආහාර ජීර්ණ පද්ධතිය ගැන කතා කරා මතක ඇති. ඊට පස්සේ අපි කතා කරා රුධිර සංසරණ පද්ධතිය පිළිබඳව. එහි කරුණු සහ විස්තර ඔබ මතකයේ ඇතයි කියලා විශ්වාස කරනවා. ඊගාට අපි ශ්වසන පද්ධතිය ගැන කතා කරා. ඊට අමතරව බහිස්රාවීය පද්ධතිය පිළිබඳවත් අපි යම් අවබෝධයක් ලබා ගත්තා. අද අපි කතා කරන්න යන්නේ මේ පරිසරයේ වාසය කරන සෑම ජීවියෙකුටම පරිසරයේ පැවැත්ම පවත්වා ගැනීම සඳහා ඊ타මත්ම වැදගත් වන පද්ධතියක් පිළිබඳව. එතකොට දැන් ඔබ ආලින්දේ මේ ඉන්න ගමන් දැන් උත්සාහ කරන්නේ ඒ විශේෂ පද්ධතිය පිළිබඳව යම් අවබෝධයක් තමන්ගේ දැනුමට එකතු කර ගැනීම. මේ දරුවෝ දන්නවා අපි පරිසරයේ වාසය කරනකොට ඒ පරිසරය තුල සිදුවන වෙනස් වීම් පිළිබඳව අපිට නිසි අවබෝධයක් නැත්නම් පරිසරයේ ජීවත් වීමේදී ගැටලු රාශියකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. පරිසරය පිළිබඳ අවබෝධයක් හැම කෙනාටම තියෙන්න ඕනේ. ඕනෑම ජීවියෙකුට ඒ වාසය කරන පරිසරය පිළිබඳ යම් දැනුමක් අවබෝධයක් පැවතිය යුතුයි. එහිදී එහෙනම් මේ කතා කරන්න අපි උත්සාහ කරන්නේ පරිසරය පිළිබඳව යම් අවබෝධයක් ලබා ගැනීමට විශේෂයෙන් සකස් වෙච්ච පද්ධතියක් ගැන. ඒ පද්ධතිය තමයි ස්නායු පද්ධතිය. පරිසරයේ වාසය කරන අපි පරිසරයේ විවිධ වෙනස් වීම් අත්විඳිනවා. ඒ වෙනස් වීම් වලට අනුකූලව අපි ඊට ප්‍රතිචාර දක්වනවා. වෙනස් වීම් එක්ක ප්‍රතිචාර දැක්වීමත් සිද්ධ වෙනවා. මීට කලින් මේ දරුවන් ඉගෙනගෙන තියෙන උද්දීප්‍යතාවය කියලා එකක්. ජීවීන්ගේ ලාක්ෂණික ලක්ෂණ යටතේ උද්දීප්‍යතාවය. පරිසරයේ වෙනස් වීම එක්ක ඊට දක්වන අනුකූලතාවයට අපි කියනවා උද්දීප්‍යතාවය කියලා. ඒ වෙනස් වීම එක්ක දේහයේ ඊට අනුගත වීම නැත්නම් සකස් වීම තමයි උද්දීප්‍යතාවය කියලා කියන්නේ. එතකොට අපිට දීලා තියෙන ස්වභාව ධර්මය අපි නිර්මාණය කරනකොට විශේෂයෙන්ම පරිසරයේ පිළිබඳ අවබෝධය ලබා ගන්න විශේෂ ඉන්ද්‍රියන් පංචේන්ද්‍රියන් කියලා මේ හැම එක්කෙනාම දන්නවා. ඒතර පංචේන්ද්‍රියන් වෙන්නේ ඇස, කන, නාසය, සම, දිව. මේවයින් අපි විවිධ තොරතුරු අපේ දේහයට ලබාගෙන ඊට අනුකූලව අපි ප්‍රතිචාර දැක්වීම සිද්ධ වෙනවා. එතකොට අපේ ජීවිතේට ගොඩාරියක් සම්බන්ධ පද්ධතියක් ගැනයි කතා කරන්නේ. ඒ පිළිබඳව අපි අවබෝධයක් ලබා ගැනීම ගොඩක් වටිනවා, වැදගත්කමක් තියෙනවා. එතකොට පරිසරය පිළිබඳ මේ එක් පරිසරයේ වෙනස් වීම අපි උදාහරණයක් ගත්තොත් එහෙම උණුසුම. එහෙම නැත්නම් පරිසරයේ සීතල වෙන්න පුළුවන්. ඒවා අපිට හඳුන ගන්න හැකියාවක් ලැබුණ නැත්තොත් අපිට පරිසරයේ පවතින අමාරුයි. ඊට අනුකූලව අපි දේහය සකස් කර ගැනීම ඉතා වටිනවා. අන්න ඒ සඳහා තමයි අපි මේ ස්නායු පද්ධතිය කොහොමද ඒ සඳහා සකස් වෙලා තියෙන්නේ කියලා කතා කරන්න යන්නේ. එතකොට මේ දරුවෝ මතක තියාගන්න ඕනේ බාහිර හෝ අභ්‍යන්තර පරිසරයේ විවිධ වෙනස් වීම් සිද්ධ වෙනවා. බාහිර හෝ අභ්‍යන්තර පරිසරය කියවම් අභ්‍යන්තර පරිසරය කියලා කියන්නේ දරුවනේ
අප දේහයේ සෛලාන්තර අවකාශය පිරීලා තියෙන පටක තරලයට අපි අභ්‍යන්තර පරිසරය කියලා කියනවා. එහි වෙනස් වීම සිද්ධ වෙනවා. එහෙම නැත්නම් අපේ බාහිර මේ පරිසරයේ වෙනස් වීම සිද්ධ වෙනවා. අපි ඊට අනුකූලව අපේ දේහය සකස් කරගන්න ඕනේ. එතකොට මේ බාහිර හෝ අභ්‍යන්තර පරිසරයේ සිදුවන වෙනස් වීම වලට අපි කියනවා උත්තේජ කියලා. එතකොට මේ උත්තේජ වලට ගෝචර වන ඉන්ද්‍රියන් පංචේන්ද්‍රයන් ඒවා අපි හඳුනන ප්‍රතිග්‍රාහක කියලා. ඒ වයින් තමයි අපි පරිසරයේ වෙනස් වීම ග්‍රහණය කරගන්නේ. ආලෝකයට සංවේදී වෙන්නේ ඇස බවත්, රසයට සංවේදී වෙන්නේ දිව බවත්, ශ්‍රවණයට සංවේදී වෙන්නේ අපේ කන බවත්, ස්පර්ශයේ වේදනාව උණුසුම පීඩණයට සම්බන්ධ වෙන්නේ සංවේදී වෙන්නේ සම බවත්, ඊට පස්සේ ආග්‍රහණයට සංවේදී වෙන්නේ නාසය බවත් අපි ප්‍රායෝගිකව දන්නවා. ඒතර මේ දන්නා කරුණු කීපයක් තමයි අපි අද කතා කරන්නේ. ඊට ටිකක් ගැඹුරට අපි අධ්‍යයනය කරනවා. එතකොට බාහිර හෝ අභ්‍යන්තර පරිසරයේ සිදුවන වෙනස් වීම ප්‍රතිග්‍රහණය කරාට පස්සේ අපි ඒවට ප්‍රතිචාර දක්වනවා. ඒ ප්‍රතිචාර දැක්වීම සඳහා අපේ දේහයේ සකස් වෙලා තියෙන විශේෂ කාරක දෙකක්. දැන් මේ වචන ඉතා වැදගත්. මතක තියාගන්න. උත්තේජයක් කියන්නේ මොකද්ද? උද්දීප්‍යතාවය කියන්නේ මොකද්ද? කාරක කියන්නේ මොනවද කියන කාරණා පැහැදිලිව වෙන වෙන වශයෙන් තේරුම් ගන්න ඕනේ. කාරක දෙකයි අපේ දේහයට තියෙන්නේ. උත්තේජ හැමේ ප්‍රතිචාර දැක්වීමට කාරක දෙකක් තියෙනවා. එකක් තමයි ග්‍රන්ථි, අනිත් එක පේශි. ඔය තමයි අපේ කාරක විදිහට ක්‍රියාත්මක වන කොටස් දෙක වෙන්නේ. දැන් අපි ආහාරයක් ගැන කතා කරනකොට ආහාරයක රස දැනෙනකොට අපි ඒකේ මොකද්ද අපේ ප්‍රතිචාරය? කේට ග්‍රන්ථි උද්දීප්‍යන වෙනවනේ. එතකොට මේ කේට ග්‍රන්ථි වලින් කේටය ස්‍රාවය වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ අපේ අවුණුසුම් පරිසරයකදී අපිට දහඩිය දාන්න පටන් ගන්නවා. ඉතින් මෙන්න මේ වගේ ග්‍රන්ථි ක්‍රියාත්මක වෙන යම් අවස්ථාවලදී ඊට පස්සේ අපේ චලන සඳහා පේශි ක්‍රියාත්මක වෙනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තාම ඔබේ අත රත් වෙච්ච යමක ගැටුණොත් ඔබට මොකද වෙන්නේ? පොඩ්ඩක් මතක් කරලා බලන්න. ඔබ හිතා ඉන්නවද? එහෙම නැත්නම් ක්ෂණිකව අත ඉවතට ගන්නවද? ආන්න එතනදී පේශියකට තමයි ඒ ප්‍රතිචාරය දැක්වීමට දායක වෙන්නේ. අතෙන්දි ග්‍රන්ථි, මෙතෙන්දි පේශි. ওই විදිහට අපි කුමන උත්තේජයක් යටතේ හෝ ප්‍රතිචාර දැක්වීමේදී ඒකට සම්බන්ධ වෙන්නේ කාරක දෙකක් කියලා පැහැදිලිව මතක තියාගන්න. ඒතර මේ සඳහා මේ සකස් වෙච්ච පද්ධතිය තමයි ස්නායු පද්ධතිය. ස්නායු පද්ධතිය දැන් අපි ඊට පස්සේ ස්නායුක සමායෝජනය, අස්නායුක සමායෝජනය. ඒතර මේ පාඩම පුරාවට අපි කතා කරනවා සමායෝජනය හා සමස්ථිතිය කියලා වෙන් කරගෙන. සමායෝජනය කියලා කිව්වේ දැන් අර අපි පරිසරයේ සිදුවෙන වෙනස් වීම එක්ක ඊට දේහේ හටගන්න දැන් මේ සම්බන්ධතාවය, ඒකට දක්වන ප්‍රතිචාරය දැක්වීමට අන්තර් සම්බන්ධතාවය ඇති වෙන්න ඕනි. අවයව අතර වෙන්න පුළුවන්, පද්ධති අතර වෙන්න පුළුවන්, ඒ පටක අතර වෙන්න පුළුවන්. ඒතර මේ සමාන විදිහට දේහය සකස් වෙලා මේ ප්‍රතිචාර දැක්වීමට අනුගත වෙන්න ඕනේ. ඒතර සමායෝජනයේදී ඒකට ස්නායු පද්ධතිය සම්බන්ධ වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ස්නායු නොවන අස්නායුක සමායෝජනය කියලත් කොටසක් තියෙනවා. ඒතර ස්නායුක සමායෝජනයේදී ස්නායු පද්ධතිය අස්නායුක සමායෝජනයකට දායක වෙන රසායනික ක්‍රියාවලිය, රසායනික ද්‍රව්‍ය. මේ රසායනික ද්‍රව්‍ය සම්බන්ධ කරන නැත්නම් ශ්‍රාවය කරන විශේෂ පද්ධතියක් තියෙනවා, අන්තරාසර්ගී පද්ධතිය කියලා. අපි ඒකෙන් ශ්‍රාවය වෙන හෝමෝන ගැන පොඩ්ඩක් පසුව මතක් කරගන්නවා. එතකොට අපි ස්නායු පද්ධතියට ආවොත් ස්නායු පද්ධතියේ කොටස් දෙකකට අපිට බෙදන්න පුළුවන් ස්නායු පද්ධතිය. එකක් තමයි මධ්‍ය ස්නායු පද්ධතිය. අනිත් එකට අපි කියනවා පර්යන්ත ස්නායු පද්ධතිය කියලා. මධ්‍ය ස්නායු පද්ධතියයි පර්යන්ත ස්නායු පද්ධතියයි. මධ්‍ය ස්නායු පද්ධතියට කොටස් තුනක් අයිති වෙනවා. දැන් තමයි අපි කොටස් දෙකක් විතර ගත්තොත් මොළය හා සුසුම්නාව. මොළය හා සුසුම්නාව ඊට පස්සේ පර්යන්ත ස්නායු පද්ධතියට අයිති වෙන්නේ ස්නායු. එතකොට දේහේ පුරාම විහිදලා තියෙන මේ ස්නායු පර්යන්ත ස්නායු පද්ධතියට සම්බන්ධ වෙන්නේ. මධ්‍ය ස්නායු පද්ධතියේ මොළය හා සුසුම්නාව ගත්තාම එතකොට මේ මධ්‍ය ස්නායු පද්ධතියේ මොළයේ නැවත අපිට බෙදන්න පුළුවන් මස්තිෂ්කය, අනුමස්තිෂ්කය කියලා තියෙනවා. ඊට පස්සේ ඒකෙම කොටසක් තමයි සුසුම්නා ශීර්ෂකය කියලා කියන්නේ. ඊගාවට සුසුම්නාව
ඊට පස්සේ අනිත් කොටස මධ්‍ය ස්නායු පද්ධතියේ එතකොට කොටස් 3යි. එකක් මොළය, අනිත් එක අනුමස්තිෂ්කය, මස්තිෂ්කය, අනුමස්තිෂ්කය සහ සුසුම්නා ශීර්ෂකය කියලා. එතකොට දැන් මොළය ගත්තාම මොළය අපිට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට මොළයේ රූප සටහනක් මෙතන තියෙන පොඩ්ඩක් බැලුවොත් එහෙම ඔකට්ටිය මේ මොළය ඔකට්ටියට පේනවා ඒකේ වල ගොඩනෙලි සහිත නැත්තම් ඊට පස්සේ රැලි ගැසුණු ස්වභාවයක් වගේ දකින්න ලැබෙනවා. ඒ මස්තිෂ්කයේ වර්ගඵලය වැඩි කර ගැනීම සඳහා අර ප්‍රසර වගේ තියෙන ඒවා සාමාන්‍යයෙන් අපි හඳුන්වනවා මියර කියලා. ඊට පස්සේ කාණු වගේ තියෙන අපි කාත කියලා කියනවා. පෘෂ්ඨ වර්ගඵලයේ වැඩි කරන මොළයේ සෛල ප්‍රමාණය වැඩි කර ගන්න තමයි එහෙම ව්‍යුහය සකස් වෙලා තියෙන්නේ. ඒ මස්තිෂ්කයේ නැවත අපි කොටස් දෙකකට බෙදනවා. එකක් වම් මස්තිෂ්ක අර්ධගෝලය, අනිත් පැත්තේ දකුණු මස්තිෂ්ක අර්ධගෝලය. මේ දුවදරුවන් හොඳට මතක තියාගන්න ඕනි කාරණයක් තමයි අපේ මස්තිෂ්කය ගත්තාම එහි ශ්‍රම විභජනයක් දකින්න ලැබෙනවා. රසයට අදාළ කලාපයක්, ඊට පස්සේ ආග්‍රහණයට සම්බන්ධ කලාපයක්, ඊට පස්සේ ඒ විදිහට අර පංචේන්ද්‍රයන්ගෙන් ලබා ගන්න තොරතුරු යම් නිශ්චිත වූ කලාප වලට වෙන් වෙලා තියෙනවා. යම් හේකින් දැන් අපි උදාහරණයක් විදිහට ගත්තාම දෘෂ්ටික ප්‍රදේශය කියලා තියෙනවා. ඒ කියන්නේ පෙනීමට අදාළ කලාපය. ඒ කලාපයේ බැරි වෙලාවත් සෛල විනාශ වෙලා තිබුණොත් එහෙම මොකද වෙන්නේ? ඇස නිරෝගී, බාහිර පරිසරයේ ආලෝකයේ තියෙන වස්තු තියෙනවා. පෙනීම කියන ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ නැහැ. එතකොට එයාට පේන්නේ නැහැ. හේතුව තමයි අදාළ ප්‍රදේශයේ දෘෂ්ටික ප්‍රදේශයේ තියෙන සෛල විනාශ වෙලා තියෙනවා. එතන මම මේ පොඩ්ඩක් මතක් කරේ. එතකොට අපේ මොළයේ එහෙම ශ්‍රම විභජනයක් තියෙනවා. ඊගාවට මේ දරුවෝ හොඳට දන්න කාරණයක් තමයි දේහයේ වම්පස මොළයේ දකුණු පසින් පාලනය වෙන බවත්, මොළයේ වම්පසින් දේහයේ දකුණු පස පාලනය වෙන බවත් දන්නවා. ඒකට හේතුව තමයි මේ ගමන් කරන ස්නායු කශේරුව නැත්තම් මේ ග්‍රයිවී කශේරුකාව මේ ප්‍රදේශයේ තියෙන එතනින් ස්නායු වෙනකොට ක්‍රොස් කිරීමක් එන්නේ මේ විදිහට දෙපසට මාරු වෙලා එන්නේ. ඒ හින්දා තමයි අර වම දකුණ මාරු වෙලා පාලනය වීමක් සිද්ධ වෙන්නේ. ඊට පස්සේ අපි මස්තිෂ්කයේ ගත්තාම මස්තිෂ්කයේ විශේෂයෙන් ලලාට කණ්ඩිකා මස්තිෂ්කයේ කාර්යභාරයක් තියෙනවා. ලලාට කණ්ඩිකාව, ඊට පස්සේ පාර්ශ්ව කපාල කණ්ඩිකාව ආදී විදිහට ඒක නම් කරලා තියෙනවා. ඒක ආවරණය වෙන අස්ථි කොටස් වලින්. එතකොට අපි මේ මස්තිෂ්කය, ඊට පස්සේ අනුමස්තිෂ්කය, සුසුම්නා ශීර්ෂකය, සුසුම්නාවේ කාර්යභාරයන් වෙන වෙනම පොඩ්ඩක් පසුව මතක් කරගමු. මේ අතර දරුවෝ මතක තියාගන්න ඕනේ මේ ස්නායු පද්ධතියේ ව්‍යුහමය සහ කෘත්‍යමය කියලා ඒකක දෙකක් තියෙනවා. ව්‍යුහමය ඒකකයයි කෘත්‍යමය ඒකකයයි. ව්‍යුහමය ඒකකය කියලා කියන්නේ දරුවනේ ඒක නිර්මාණය වෙලා තියෙන කුඩාම ඒකකය. විදිහට අපි දකින්නේ නියුරෝනය. එතකොට මෙතන පැහැදිලිව දකින්න ලැබෙනවා නියුරෝනයක්. මේ නියුරෝන ආකාරයට අපි කියන්නේ චාලක නියුරෝනය කියලා. නියුරෝන වර්ග තුනක් තියෙනවා. එකක් තමයි චාලක නියුරෝනය, ඊට පස්සේ සංවේදී නියුරෝනය, ඊගාවට අතරමැදි නියුරෝනය. එතකොට මේ නියුරෝන තමයි දේහේ පුරා යදාළ ආවේග ක්ෂණයෙන් ගෙන යන්නේ. කොච්චරක ස්පීඩ් එකකින් ගෙන යනවද කියලා දැනගන්න ඕනේ. සාමාන්‍ය ස්නායු ආවේගයක් කියලා කියන්නේ රසායනික වෙනස් වීමක් සිද්ධ වෙන්නේ ස්නායු තුල. ඒකෙදි වේගය තත්පරයට මීටර 120ක වගේ වේගෙන් ගමන් කරන මේ ස්නායු ආවේගයක්. තත්පරයට මීටර 120ක්. එතකොට අපි සමස්ත මේ නියුරෝන ගත්තාම ඒකේ මේ අපි කියනවා දර්ශීය නියුරෝනයේ විදිහට සලකන්නේ චාලක නියුරෝනය. මේ චාලක නියුරෝනය එහෙම සලකන්න හේතුව තමයි ස්නායුවක අන්තර්ගත වෙන්න පුළුවන් සියලුම කොටස් අන්තර්ගත කරලා නිර්මාණය තියෙන කොටස් සියල්ලම තියෙන ස්නායුව තමයි චාලක නියුරෝනය කියලා කියන්නේ. ඒකේ කිටි ප්‍රසර අපි හඳුන්වනවා අනුශාක කියලා, දිග ප්‍රසරය අපි හඳුන්වනවා අක්ෂණ කියලා. ඒ අක්ෂණ වටාව ඔකටට පේනවා නිල් පාටට වගේ තියෙනවා මොනවද මේ මයිලින් කොපු කියන ඒවා. ඇත්තටම සුදු පාටට ඒවා තියෙන මයිලින් කොපු. මේ මයිලින් කොපු තියෙනකොට දරුවනේ මතක තියාගන්න අර ස්පීඩ් එක තවත් වැඩි වෙනවා. තත්පරයට මීටර 120 කියන්නේ නෝමල් සාමාන්‍ය. මයිලින් කොපුවෙන් ආවරණ වුණාම මේ ස්නායු තන්තු තවත් වේගය වැඩි වෙනවා. ඊගාවට මේ ස්නායු අපි විවිධ නම් වලින් නම් කරනවා. ඒ නියුරෝනාකාර තුනේදී චාලක නියුරෝනයට අපි කියනවා බහුද්‍රව නියුරෝනය කියලා. මොකද ඒකේ
ප්ලාස්ම පටලයේ ප්‍රසර ගණනාවක් ඇති වෙනවා. දිග ප්‍රසරයේ අක්ෂණ අනිත් ඒවා අනුශාක කියලා කියන්නේ. මේක පැහැදිලිව මෙන්න මේ රූප සටහන ඔය කට්ටියට දකින්න ලැබෙනවා. ඊට පස්සේ අනිත් එක අපිට කියනවා සංවේදී නියුරෝන කියලා තියෙනවා. සංවේදී නියුරෝනේට කියනවා අපි මොනෝපෝලා නැත්නම් ඒකද්‍රවීය නියුරෝනයක් කියලා කියනවා. එතකොට මේ ඒ නියුරෝනි විශේෂත්වය තමයි එක ප්‍රසරයක් ඇවිල්ලා දෙකට බෙදෙනවා අක්ෂණය සහ අනුශාකය කියලා. ඒක සංවේදී නියුරෝනි. ඊට පස්සේ තියෙනවා ද්විද්‍රව නියුරෝනය. ඒකේ අක්ෂණ සහ අනුශාක දෙකක් දෙපසින් ප්‍රසර දෙකක් විදිහට ප්‍රතිඵලය වෙනවා. එතකොට ඒ ස්නායුආකාර තුන අපි වෙන් කර හඳුනගන්නේ කොහොමද දැන්? චාලක නියුරෝනයේ ප්‍රසර ගණනාවක් තියෙනවා. ද්විද්‍රව නියුරෝනයේ අතරමැදි නියුරෝනයේ අග්‍ර දෙකක් විතරයි තියෙන්නේ, ප්‍රසර දෙකක් විතරයි. ඊට පස්සේ ඒකද්‍රවීය නියුරෝනයේ වන සංවේදී නියුරෝනයේ එක ප්‍රසරයක් විතරයි තියෙන්නේ. ඒක ඇවිල්ලා දෙකට බෙදෙනවා. ඊට පස්සේ අපි තවදුරටත් මේවා නම් කර ගන්නවා මේ විදිහට. කොහොමද? ස්නායු ආවේග මොළය දෙසට ගෙන නැත මධ්‍ය ස්නායු පද්ධතියට ගෙන යන, එහෙම නැත්නම් ඊගාට මධ්‍ය ස්නායු පද්ධතියෙන් ඉවතට ගෙන යන කියලා ආකාරයට බෙදන්න පුළුවන්. මධ්‍ය ස්නායු පද්ධතිය විතට ගෙනියන්නේ සංවේදී නියුරෝන මගින්. ඔන්න නියුරෝනද සංවේදී නියුරෝන. සංවේදී නියුරෝනය අපි කියන ඒකද්‍රවීය නියුරෝනයක්. එතකොට ඒක මධ්‍ය ස්නායු පද්ධතිය විතට නිසා අපි කියනවා අභිවාහී නියුරෝනයක් කියලා. ඊගාවට අපි මධ්‍ය ස්නායු පද්ධතියෙන් ඉවතට ගෙනියන එකක් තියෙනවා. ඒකට කියනවා චාලක නියුරෝනය සම්බන්ධ වෙන්නේ කාරකයක් එක්ක. ඒක ග්‍රන්ථියක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් පේශියක් වෙන්න පුළුවන්. ඒතර අපි ඒකට කියන්නේ චාලක නියුරෝනය අපවාහී නියුරෝනය කියලා කියනවා. ඒතර කෘත්‍ය අනුවත් නම් කරනවා. අර ද්‍රව්‍ය නැත්නම් අපි කියනවා ප්‍රසර සංඛ්‍යාවනොත් එහෙම නියුරෝන වෙන් කර ගන්නවා. එතකොට දැන් අතරමැදි නියුරෝනයේ කොහෙද තියෙන්නේ කියලා දරුවන්ට ප්‍රශ්නයක්. අතරමැදි නියුරෝන තියෙන මධ්‍ය ස්නායු පද්ධතිය. දැන් මොකද්ද මේ අතරමැදි නියුරෝනය කියලා කියන්නේ? ද්විද්‍රව නියුරෝනය. මතක තියාගන්න. ඒ මේ අතරමැදි නියුරෝනය හරියට අන්තර්හාර නියුරෝනය. නිකන් ඒක බ්‍රෝකර් නැත්නම් අතරමැදියෙක් විදිහට තමයි ක්‍රියාත්මක වෙන්නේ. හේතුව සංවේදී නියුරෝනයයි චාලක නියුරෝනය අතර පණිවිඩ හුවමාරු කරන්නේ. ඒ කියන්නේ සංවේදී නියුරෝනයෙන් චාලක නියුරෝනයට පණිවිඩය දෙන්නේ මධ්‍ය ස්නායු පද්ධතිය අර අතරමැදි නියුරෝනයෙන්. ඒ හින්දා අපි ඒකට කියනවා අතරමැදි නියුරෝනය. ඒක ද්විද්‍රව නියුරෝනය. දැන් එතකොට පැහැදිලි ස්නායු ආවේගයක් ගමන් කරනකොට ඒකට දායක වෙන මේ නියුරෝන ආකාර තුනම මොනවද? දැන් අපි සම කියලා ගමු. ඒ තමයි ප්‍රතිග්‍රාහක අවයව. ඒකට සම්බන්ධ වෙන්න ඕනේ මොකද්ද? සංවේදී නියුරෝනය. ඊට පස්සේ ඒක මධ්‍ය ස්නායු පද්ධතියට ගෙනියනවා. එතකොට අතරමැදි නියුරෝනයක් අන්තර්හාර නියුරෝනයට මේ පණිවිඩය දුන්නට පස්සේ එතනින් තමයි චාලක නියුරෝනයට ඒක දෙන්නේ. චාලක නියුරෝනෙන් ඒක ග්‍රන්ථියකටද කාරකයේ විදියට පේශියකටද දෙන්නේ කියන කාරණේ තීරණය වෙනවා. දැන් රත් වෙච්ච යමක අත ගැටිච්ච අවස්ථාවක් දරුවෝ පොඩ්ඩක් සලකන්නකෝ බලන්න. පසු වීඩියෝ එකක් බලමු මේ වගේ. එතකොට හැම තමයි ප්‍රතිග්‍රාහක අවයවය වෙන්නේ. ඒකින් ගන්න තොරතුරු සංවේදී නියුරෝනෙන් ගෙනහිල්ලා අතරමැදි නියුරෝනය හරහා චාලක නියුරෝනයට ලබා දීලා චාලක නියුරෝනෙන් අර පේශියට සම්බන්ධ කරනවා. ඒතකොට රත් වෙච්ච යමක අත ගැටෙනවත් එක්කම අපේ අත ඉවතට යනවා. ඒතකොට මේ අත ඉවතට ගැනීම කියන්නේ චලනය. චලනයට දායක උනේ පේශිය. අන්න කාරකයේ විදිහට පේශිය ක්‍රියාත්මක වුණා. ඔය විදිහට දැන් ස්නායු පද්ධතියේ ව්‍යුහමය ඒකකයේ විදිහට මතක තියාගන්න මේ දරුවෝ නියුරෝනය. මොකද්ද? නියුරෝනය. ඊට පස්සේ මේක සෛලයක් කියලා කිව්වනේ. සෛලයක් නම් සෛලයේ වටා තියෙන ප්ලාස්ම පටලය. මෙතෙන්දි විශේෂයෙන් තියෙන මේ ප්ලාස්ම පටලයට අපි කියනවා නියුරිලිමාව කියලා. දැන් පේශි සෛලයක් ගත්තාම පේශි සෛලයේ වටා තියෙන ප්ලාස්ම පටලයේදී අපි කියන්නේ ඒකට සාකුලිමාව කියලා. මෙතන කියනවා නියුරිලිමාව කියලා. පැහැදිලිව මේව මතක තියාගන්න. ඊට පස්සේ දැන් ස්නායු ආවේගයක් ඒතර සම්ප්‍රේෂණය කරන්න දායක වෙන නියුරෝනාකාර තුනයි. ව්‍යුහමය ඒකකේ මතක තියාගන්නේ නියුරෝනය කියලා. එතකොට දරුවන්ට ප්‍රශ්නයක් මොකද්ද කෘත්‍යමය ඒකකේ වෙන්නේ? කෘත්‍යමය ඒකකේ වෙන්නේ මේ කොටස් තුනම නැත්නම් මේ ස්නායු කොටස් තුනම ස්නායු වර්ග තුනම සම්බන්ධ වෙනවා කාරකය සහ සංවේදී අවයවයත් එක්ක. ඒ සියල්ලම අපි ගත්තාම ඒකට කියනවා ප්‍රතීක ඡාපය කියලා. එහෙනම් මතක තියාගන්න ස්නායු පද්ධතියේ කෘත්‍යමය ඒකකයේ වෙන්නේ ප්‍රතීක ඡාපයයි. දැන් ප්‍රතීක ඡාපයේ කොටස් අනුපිළිවෙලට අපි නම් කරගත්තොත් එහෙම මෙන්න මෙහෙමයි.
අපි උදාහරණයක් දැන් අර උදාහරණයට මොකද්ද රත් වෙච්ච යමක අත ගැටෙන අවස්ථාව සැලකුවොත් හම තියෙනවා. හමට සම්බන්ධ සංවේදී නියුරෝණයෙන් ආවේග පණිවිඩය ගන්නවා. සංවේදීතාවේ ඊට පස්සේ අපි ඒක අතරමැදි නියුරෝණය වෙත ගෙනියන කියන්නේ මධ්‍ය ස්නායු පද්ධතිය වෙතට ගෙනියනවා. මධ්‍ය ස්නායු පද්ධතියෙන් කාරකේ වන පේශියට යොමු කරන්න ඕනේ චාලක නියුරෝණය හරහා. එතකොට මේ කොටස් සියල්ලම එකට ගත්තාම අන්න ඒක තමයි එතන කෘත්‍ය මේකේ විදිහට ප්‍රතිකචාපී කියලා අපි හඳුන්වන්නේ. ඒ කාරණේ හිම මතක තියාගන්න ඕනේ. ඊට පස්සේ දැන් ස්නායු පද්ධතියේ ඔය කොටස් ওই විදිහට ක්‍රියාත්මක වෙනකොට අපේ ඒ ඉන්ද්‍රියන්ගෙන් ලබා ගන්නා තොරතුරු මධ්‍ය ස්නායු පද්ධතිය විතර යොමු කරලා ඊට අනුකූලව අපි ප්‍රතිචාර දක්වනවා. දැන් මධ්‍ය ස්නායු පද්ධතිය අපි කිව්වා මොළය ඊගාට මේකේ මස්තිෂ්කයේ අනුමස්තිෂ්කය. ඒතර මස්තිෂ්කයේ කාර්යභාරය අපි දල වශයෙන් මතක තියාගන්න ඕනේ. මේ දරුවන්ට ඒක ඉතාම වැදගත්. මොකද්ද? තර්ක කරන්න, මතක ශක්තිය, ඊට පස්සේ මතක තියාගත්ත දේවල් නැවත ආවර්ජනය කිරීමේ හැකියාව ආදී කරුණු බුද්ධියට අදාළ සියලුම දේවල් තියෙන්නේ මස්තිෂ්කයේ. විශේෂයෙන් ওই ලලාට කණ්ඩිකාව හොඳට පිහිටලා තියෙනවා නම් මේ මොළයට ඒ කලාපයේ හොඳට වර්ධනය වෙලා තියෙනවායි කියලා කියන්නේ එයාට මතක ශක්තිය ගොඩාරියක් තියෙනවා. තර්ක කිරීමේ හැකියාව තියෙනවා. නේද? අපි කියන්නේ කට්ට කෛරාටික මිදිහට ගැට ගහන කාටවත් ලියන්න බැරි ආකාරය. ඒකන් එච්චර බුද්ධියක් තියෙනවා. ඒතර මම විශේෂයෙන් මතක් කරන්න ඕනි මේ මොලේ සෛල වර්ධනය වෙන්නේ කොයි කාල සීමාවද කියන එක මම මීට කලින් අර ආහාර ජීවන පද්ධතිය ගැන කතා කරනකොට දුවදරුවන්ට මතක් කරා. ප්‍රෝටීන හොඳට තියෙනුනේ මොලේ හොඳට දියුණු වෙන්නේ නැත්නම් හොඳට වර්ධනය වෙන්න සෛල. එතකොට තමයි මේ සියලුම දේවල් අපිට හරියට කරගන්න පාඩම් කරන ඒවා මතක හිටින්න ඒවා තර්ක කරන්න නිර්මාණශීලී සියල්ල හැකියාව ලැබෙන්නේ මොලේ සෛල හොඳට වර්ධනය වෙලා තිබුණොත් විතරයි. ඊගාට දරුවනේ තව වැදගත් කාරණයක් මතක තියාගන්න ඕනේ. මං කියලා තියෙනවා අපේ දේහයේ වැදගත් ඉන්ද්‍රියන්ට වැදගත් විදිහට සලකනවා. ඒ කියන්නේ ආරක්ෂාව බරපතල විදිහට සපයන්න ඕනි කොතනද? ඒ විදිහට මේක නිර්මාණය වෙලා තියෙන්නේ. දැන් අපි දැක්කා හදවත ගැන කතා කරා, ඊට පස්සේ පෙනහළු ගැන කතා කරා. එතනදී දැක්කා ඒවට හොඳ ගාඩ් එකක් දීලා තිබුණනේ. මේ කියන්නේ පරුෂ කූඩු විලයට කූඩුවට කවර් වෙලා තමයි වැදගත් වෙන ඉන්ද්‍රියන් තිබුණේ. ඒ වගේ මොලේ තියෙනවා නම් මොලේට හොඳ ආරක්ෂාවක් සපයන්න ඕනි. දැන් කොණ්ඩේ තියෙනවා නම් කොණ්ඩෙන් ආරක්ෂාවක් ලැබෙනවා. ඊට පස්සේ හමෙන් ආරක්ෂාවක් ලැබෙනවා. හිස් කබල ඇතුලේ තියෙන. එතකොට හිස් මේ අපි අස්ති කොටසෙන් ආරක්ෂාවක් ලැබෙනවා. ඒ විතරකුත් නෙමෙයි මොලේ තවත් පටල කීපයකින් ආවරණය වෙනවා. ඒවයිද කියනවා චිනාංශුකාව කියලා තියෙනවා. ඊට පස්සේ වරාශිකාව කියලා. ඊට පස්සේ එහෙම පටල වලටත් අමතරව මේ පටල වලට අපි පොදුවේ කියනවා දරුවනේ මිනින්ජි පටල කියලා. ඊට පස්සේ පටල අතර තරලයකුත් තියෙනවා. ඉතින් මේ තරලයකුත් තියෙනවා, පටලක් තියෙනවා, අස්ති තියෙනවා. බලන්න එතකොට පුදුම ගාඩ් එකක් නැත්නම් ආරක්ෂාවක් මොලයක් තියෙනවා නම් මොලේට සපයලා තියෙනවා. අපිට අවශ්‍ය වෙන්නේ අපි මොලේ වර්ධනය කරගන්න. ඒකට අවශ්‍ය ආරක්ෂාව ස්වභාවිකව ලැබිලා තියෙනවා. එතකොට දැන් මේ මිනින්ජි පටල වලින් ආරක්ෂාලා ඒ අතර තරලයක් තියෙනවා කිව්වා. ඒ තරලය නිසා මොලේ කම්පන වලට ලක්වීමේදී ඒකට ඇතිවිය හැකි ගැස්සීම් වලින් ආරක්ෂා වෙනවා. කම්පන අවශෝෂකයක් විදිහට තමයි ක්‍රියාත්මක වෙන්නේ. නේද? අපි යන ඔය පාරවල් වල හැටියට වාහනයක ගියත් මොකද වෙන්නේ? විශේෂයෙන් වලවල් වල වැල්ලා ගැස්සීමක් ඇති වෙනවනේ. එවැනි අවස්ථාවකදී පවා දැන් ඊට පස්සේ ඔය කට්ටිය මීට කලින් කතා කරලා තියෙනවා අපි ගර්භාෂය තුල අම්මගේ කුසේ වැඩෙනකොට වතුර බෑගයක් ඇතුලේ වැඩෙනවා. එතන කලලාවාරික තරලය කියලා එකක් තිබුණා. යම් ස්ථානයක එහෙම තරලයක් සපයලා තියෙනවා නම් උත්ප්ලාවකතාවයේ නැත්නම් අර ඉපිලීමක් යම් ආකාරයක බලයක් ආරක්ෂාවක් සපයන්න වගේ තමයි ඒක තියෙන්නේ. ඒතර මෙතනදිත් ඒ වගේ ආරක්ෂාවක් ඊට පස්සේ පෝෂණය ඊට පස්සේ විවිධ ආකාරයකින් ආරක්ෂාවක් ලැබෙනවා. විශේෂයෙන්ම අර කම්පන අවශෝෂණය කිරීම සඳහා එක හැඩගැහිලා තියෙනවා. ඒ විදිහට ඊට පස්සේ අපි මස්තිෂ්කයේ ශ්‍රම විභජනයක් තියෙනවායි කියලා කිව්වා. ඊට අමතර මතක ශක්තිය ආදී කරුණු වලට ඒක සම්බන්ධ වෙනකොට අනුමස්තිෂ්කයට ආවොත් ආන්නේ අනුමස්තිෂ්කය ඒකත් කණ්ඩිකා දෙකකින් යුක්ත වෙනවා. මොලේට වහාම උදරීය අපර විදිහට තමයි පිටුපස්සට වෙන්න විදිහට තමයි අනුමස්තිෂ්කයේ තියෙන්නේ. මේ අනුමස්තිෂ්කයේ සහ මස්තිෂ්කයේ ගත්තාම එහි ව්‍යුහයේ බාහිර සහ අභ්‍යන්තර කොටස් වර්ණ දෙකකින් යුක්ත වෙනවා.
මේක පැහැදිලිව මතක තියාගන්න ඕනි. මස්තිෂ්කයේ කියන්නේ මොළයේ බාහිර කොටස අපිට පේන්නේ ගොඩාරියක් වෙලාවට මොන විදිහටද? අඳුරු පාටට පේනවා. ඒ කියන්නේ අඳුරු පාටනේ සෛල දේහ තියෙන කලාපයේ මයිලින් කොපු වලින් සමන්විතයේ අක්ෂණ ආදී තියෙන කලාපයේ සුදු පාටට පේනවා. මේ දෙක පටලව ගන්න නැතුව මතක තියාගන්න ඕනි. මස්තිෂ්කේ නම් බාහිර කලාපය යන්නේ අලු පැහැයෙන් දෘශ්‍ය ද්‍රව්‍ය පිහිටලා තියෙනවා. සුදු පැහැති කොටස් නැත්තම් ශ්වේත ද්‍රව්‍ය පිහිටලා තියෙන්නේ අභ්‍යන්තරයට වෙන්න. ඊට පස්සේ අපි සංසන්දනාත්මක වුණේ මම හැම වෙලෙම කතා කරන්න කියලා තියෙන්නේ මතක තියාගන්න කියලා තියෙන්නේ සුසුම්නාවට આવත් ඕකේ ඒ පිහිටීම වෙනස් වෙනවා. දෘශ්‍ය ද්‍රව්‍ය වලට හේතුව සෛල දේහ කියලා මතක තියාගන්න. ඊගාට ශ්වේත ද්‍රව්‍ය වලට හේතුව මයලින් කොපු කියලා මතක තියාගන්න ඕනේ. සුසුම්නාවේ ඊට වඩා වෙනස් වෙනවා. සුසුම්නාවේ වෙනස තමයි අභ්‍යන්තරේ දෘශ්‍ය ද්‍රව්‍ය පිහිටලා තියෙනවා. ඒ කියනකොට මේ දරුවා මතක තියාගන්න ඕනේ මොකද්ද? ඒ පිහිටලා තියෙන සෛල දේහ තියෙන කලාපය කියලා. පිටින් තමයි සුදු පැහැති කලාපයේ තියෙන. එතකොට ඒ කියන්නේ මයිලින් කොපු පිහිටලා තියෙන්නේ එකිනෙකට පරස්පර වෙන විදිහට තමයි මොළයේ සහ සුසුම්නාවේ. ආයතරයක් පටලවුණා නම් බලාගන්න. මොළයේ බාහිරව පිහිටලා තියෙන සෛල දේහේ ඉඳ දෘශ්‍ය කලාපය නැත්නම් අපි කියන අලු පැහැති කලාපය. එහි අභ්‍යන්තරයට වෙන්න තමයි මයිලින් කොපු වලින් සමන්විත ස්නායු තන්තු පිහිටලා තියෙන්නේ. ඊට පස්සේ සුසුම්නාවට ආවට පස්සේ සුසුම්නාවේ අභ්‍යන්තරේ අපිට දකින්න ලැබෙනවා මොනවද? දෘශ්‍ය ද්‍රව්‍ය පිටින් තියෙන ශ්වේත ද්‍රව්‍ය. රයිට් ඒක ඒ විදිහට මතක තියාගන්න ඕනේ. දැන් අනුමස්තිෂ්කය කරන්නේ මොකද්ද? චලන පාලනය කිරීම. විවිධ චලනයන් අපේ පාලනය කරන්න දායක වෙන්නේ අනුමස්තිෂ්කය කියන කාරණේ මතක තියාගන්න ඕනේ. ඊට පස්සේ දරුවනේ තවත් කරුණු කාරණා ටිකක් මතක තියාගත්තොත් මේ කපාල ස්නායු කියලා තියෙනවා. ඊට පස්සේ සුසුම්නා ස්නායු පස්සේ බලමු සුසුම්නා ස්නායු. කපාල ස්නායු යුගල 12ක් තියෙනවා. ඒ වයින් තමයි මේ අවශ්‍ය ආවේග ඒ ස්ථාන වලට සම්ප්‍රේෂණය කිරීම කරන්නේ. එතනදී දැන් කපාල ස්නායු යුගල 12. කපාල ස්නායු යුගල 12න් ඒ අවශ්‍ය ස්ථාන වලට ස්නායු ආවේග සපයනකොට මේවා අපේ පාලනයට නතු වෙලා තියෙන්නේ. අපි කියන්නේ ඉච්ඡානුගත කියලා. ඉච්ඡානුග ක්‍රියා පාලනය කිරීමට තමයි මේවා මෙදිහත් වීම සිද්ධ වෙන්නේ. සුසුම්නා ශීර්ෂකයේ ගත්තොත් සුසුම්නා ශීර්ෂකයට පෙළලා තියෙනවා කරුණු කීපයක්, කාර්යයන් කීපයක්. ඒ මොනවද? එකක් තමයි ශ්වසනය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් හෘද ස්පන්දනය වෙන්න පුළුවන්. ආන්න ඒවා පාලනය කිරීම සිද්ධ වෙනවා එතනදී. එතකොට සුසුම්නා ශීර්ෂකයටත් උන කාර්යභාරයක් පැවරලා තියෙනවා. මේ සුසුම්නා ශීර්ෂකයේ දැන් ශ්‍රී කරනකොට සමහර වෙලාවට විශේෂයෙන් මතක තියාගන්න ඕනේ සැලකිලිමත් වෙන්න ඕනේ. තවත් පුද්ගලයෙක්ගේ දේහය ස්පර්ශ කිරීමේදී ඔය සමහරලාට පිටිපස්ස හැරිලා ඉන්න දරුවෙක් තව කෙනෙක් කියලා වේගෙන් තල්ලු කරනවා. ඒතකොට එයාගේ බෙල්ල අමුතු විදිහකට ගැස්සිලා යනවා දැකලා තියෙනව නේද? ඒක මාරාන්තික වෙන්නත් පුළුවන්. මොකද සුසුම්නා ශීර්ෂකයට හානි වුණොත් එහෙම එයා හුස්ම හිර වෙලා නැත්නම් හෘද ස්පන්දන වේගය නතර වෙලා හෘදේ නතර වෙලා එයාට අපහසුතාවයකට පත් වෙන්න පුළුවන්. ඒ හින්දා ඒව ගැන සැලකිලිමත් වෙන්නත් ඕනේ. ඊගාට සුසුම්නා ස්නායු යුගල් 31ක් ප්‍රදානය කරමින් පහළට ගමන් කරනවා කශේරුක නාලය ඔස්සේ පහළට. ඒතර සුසුම්නාව පහළට ගමන් කරන ගමන් සුසුම්නා ස්නායු යුගල් 31ක් ප්‍රදානය කිරීම කරනවා. මේ සුසුම්නා ස්නායු යුගල දෙපසට එන්නේ කශේරුකාවේ තියෙන දෙපසෙන් කුඩා සිදුරු කශේරුකාවල. ඒවට අපි කියනවා කශේරුක ජිද්‍ර කියලා. ඒ වයින් දෙපසට සමාකාරව ස්නායු ප්‍රදානය කිරීම කරනවා. එතකොට ඔය කට්ටිය දැකලා තියෙනවා සුසුම්නාවෙන් පාලනය වෙනවා නම් අපිට ඒවා පාලනය කරන්න බෑ. ඒවා අනිච්චානුගතයි කියලා කියන්නේ. සුසුම්නා ස්නායු වලින් සිද්ධ කරන පාලනයන් අපගේ පාලනයකින් තොර වෙනවා. අපි ඒවට කියන්නේ අනිච්චානුග ක්‍රියා කියලා. ඒතර මේ විදිහට ගත්තාම අපේ දේහයේ අපි ඔය කතා කරේ ස්නායු පද්ධතිය වර්ගීකරණය කරගත්තා මේ විදිහට මතක තියාගන්නවා. නැවත ස්නායු පද්ධතියේ මධ්‍ය ස්නායු පද්ධතියයි පර්යන්ත ස්නායු පද්ධතිය. ඊට පස්සේ මධ්‍ය ස්නායු පද්ධතිය නැවත අපි වර්ගීකරණය කරනවා කොටස් කීපයකට. ඒ තමයි මොළයයි සුසුම්නාවයි. ඊට පස්සේ මොළයට ඇවිල්ලා මස්තිෂ්කය, අනුමස්තිෂ්කය සහ සුසුම්නා ශීර්ෂකය. ඊගාට සුසුම්නාව අනිත් පැත්ත. පර්යන්ත ස්නායු පද්ධතිය අපි කතා කරා සංවේදී නියුරෝන, චාලක නියුරෝන සහ අතරමැදි නියුරෝන කියලා. ඒවා
කොටස් දෙකකට බෙදුවා කපාල ස්නායුයි සුසුම්නා ස්නායුයි කියලා. ඊගාවට අපි දැන් බලමු දේහයේ සිදුවන මේ අපි නැවත කෙටියෙන් මතක් කරගත්තොත් එහෙනම් මස්තිෂ්කයේ කාර්යයන් නේද ප්‍රතිග්‍රාහකවල ඉඳලා ඒ සංවේදී අවයවවලට සංවේදී අවයවවල ඉඳලා අදාළ කාරකයට පණිවිඩ ගෙනීමේදී කරන කාර්ය කරන්නේ මස්තිෂ්කයෙන්. මතක ශක්තිය ඊට පස්සේ ස්මරණය බුද්ධිය ඒ සියල්ලත් මස්තිෂ්කයට පැවරලා තියෙන කාර්යයන්. ඊට පස්සේ අපි දකිනවා දැන් ඔයා ඉගෙන ගන්න දරුවෙක් විදිහට හොඳට මතක තියාගන්න බැහැ නම් මස්තිෂ්කයේ හොඳට මස්තිෂ්කයේ වර්ධනය වෙලා තියෙන්න ඕනේ. එතකොට තමයි මේ කියන දේවල් හොඳට ධාරණය වෙන්නේ. ඊට පස්සේ ධාරණය කරගත් දේවල් මතක් කරගන්න, නිස්මරණය කරන්න හැකියාව ලැබෙන්නේ. ඊට පස්සේ කංකාල පේශි දරුවන්ට මතකයි පේශි ආකාර තුනක් කංකාල පේශි, සිනිඳු පේශි සහ හෘද පේශි කියලා. ඒ කංකාල පේශි කියන්නේ අපිට පාලනය කරන්න පුළුවන් ඒවා. අපිට පාලනය කරගන්න පුළුවන් ඒවා. එතකොට කපාල ස්නායු තමයි ඒකට දායක වෙන්නේ. ඊට පස්සේ අනුමස්තිෂ්කයේ කාර්යයන් ටික අපි දේහයේ සමතුලිතතාවය යම් පුද්ගලයෙකුට දේහය සමබරව පවත්වාගෙන යන්න බැහැ නම් ඒ අනුමස්තිෂ්කයට ප්‍රශ්නයක් වෙලා තියෙනවා. අනුමස්තිෂ්කය මගින් කරන්නේ දේහයේ සමතුලිතව පවත්වා ගැනීමේ කාර්යය. ඊට පස්සේ ඉච්ඡානුග පේශි ක්‍රියා අපි කියනවා චලන සමායෝජනය කිරීමට දායක වෙන්නේ අනුමස්තිෂ්කය. ඊට පස්සේ දේහයේ චලන නිසියාකාරව සිද්ධ වෙනවද නැද්ද කියන එක තීරණය කරන්නේ අනුමස්තිෂ්කය. සුසුම්නා ශීර්ෂකයේ කාර්යයන් ටික තමයි හෘද ස්පන්දනය. මම පොඩ්ඩක් මතක් කරන්නම් මේ දරුවන්ට ඉස්සර ඔය මිනිස්සු නැත්නම් අපි කියන්නේ වැද්දෝ සත්තු දඩයම් කරන්න ගියාම සමහරවිට පන පිටින් වගේ සත්තු අහු වෙනවා. හාවි කියලා උදාහරණයක් ගන්නකො. ඒතර හා වගේ කන් කිටින් අල්ලලා අර බිල්ල නැත්නම් ගෙල අපර පැත්තට පොඩි පහරක් එල්ල කරලා ඒ සතාව මිය ඇදෙන්න පුළුවන්. අන්න ඒ විදිහට ඒ කියන්නේ සුසුම්නා ශීර්ෂකයට තමයි ප්‍රහාරය එල්ල වෙන්නේ. අපි කියන්නේ නිල බලා මේ මොකද්ද නිල බලා පහර එල්ල කරනවා නේද? අන්න ඒ වගේ අවස්ථාවක් තමයි ඒක. එතකොට ශ්වසනය පාලනය කරන්නත් සුසුම්නා ශීර්ෂකයේ දායක වෙනවා. ඊට පස්සේ දරුවන්ට වමනේ එනවා නම්, කැස්ස එනවා නම්, කිවිසුම් එනවා නම් බලන්න ඒවත් සිද්ධ වෙන්නේ සුසුම්නා ශීර්ෂකයෙන් කියන කාරණේ මතක තියාගන්න ඕනේ. ඊගාවට අපි සුසුම්නාව ගැන කතා කරා. එතෙන්දි ප්‍රතීක ඡාපය ගැන කතා කරා මධ්‍ය ස්නායු පද්ධතියත් එක්ක සම්බන්ධ වෙලා. ඊට පස්සේ ප්‍රතීක ක්‍රියාවක මාර්ගය දරුවෝ දන්නවා දැන්. සංවේදී පෘෂ්ඨය, සංවේදී නියුරෝනය, අතරමැදි නියුරෝනය, ඊට පස්සේ චාලක නියුරෝනය සහ ඊට පස්සේ කාරකය විදිහට ග්‍රන්ථිය හෝ ඊට පස්සේ මොකද්ද වෙන්න පුළුවන් ග්‍රන්ථි. අපි දැන් ওই කතාවේ ස්නායුක ක්‍රියාවලියක් දැන් ඒකේ ස්වයන් සාධක ස්නායු පද්ධතියනේ විශේෂයෙන් කතා කරනවා දැන් ස්වයන් සාධක ස්නායු පද්ධතිය. මොකද්ද ස්වයන් සාධක කියලා කිව්වහම අපගේ පාලනයට නතු වෙනවද නැද්ද? අපි ඒ ගැන විශේෂයෙන් කතා කරමු බලන්න දැන්. ඊට පස්සේ ස්වයන් සාධක ස්නායු පද්ධතිය කොටස් දෙකකට අපි බෙදා ගන්නවා. එකක් තමයි අනුවේගී සහ ප්‍රත්‍යානුවේගී කියලා. අනුවේගී ප්‍රත්‍යානුවේගී. දැන් දේහයේ හිටිය ගමන් වෙනස් වෙනවා. ඒ වෙනස් වීම අනුවේගී ක්‍රියාවලියක් වන අතර ප්‍රත්‍යානුවේගී කියලා කියන්නේ ඒක යථා තත්වයටපත් වෙනවා. උදාහරණයක් ගන්නකො බලන්න. ඔයා කනත්තක් ළඟින් යන අවස්ථාවක් ගමු නේද උදාහරණයකට. ගොම්මන් වැටෙන වෙලාවේ ඇඳිරි වැටිච්ච වෙලාවේ එතනින් යනකොට එකපාරට සද්දයක් આવුත් ඔයාට මොකද්ද සිද්ධ වෙන්නේ? තොලකට වේලිලා යයි, ඇස් එකපාරට උඩ යයි, මයිල් කෙලින් වෙයි, හීන් දාඩිය දායි, කකුල් වයිබ්‍රේට් වෙන්න පටන් ගනී. ඔය ඔක්කොම ටික සිද්ධ වෙන්න පුළුවන්. එතකොට මේක අනුවේගී ක්‍රියාවලියක්. ඔයා හිතලා කරන දෙයක් නෙමෙයි. ඔයාට ඒක නතර කරගන්න හිතුවත් ඕක නතර කරගන්න බෑ. බලන්න ඒතකොට අපේ දේහය සකස් වෙලා තියෙන විදියනේ. ඊට පස්සේ පසුව ඕවා ක්‍රමයෙන් කාලයත් එක්ක මොකද වෙන්නේ යථා තත්ත්වයටපත් වෙනවා. හදවතේ ගැස්ම වැඩි වෙනවා. ඊට කාලයත් එක්ක ඒක ගන්නට ආපහු යථා තත්ත්වයටපත් වෙනවා. ඒතර අනුවේගී ක්‍රියාවලිය වෙන්නේ මේ විපර්යාසය වෙනස අසාමාන්‍ය තත්ත්වයටපත් වෙන එක ඊට පස්සේ සාමාන්‍ය තත්ත්වයටපත් කරගන්න එක තමයි ප්‍රත්‍යානුවේගී ස්නායු පද්ධතියෙන් කරන්නේ කියන කාරණේ මතක තියාගන්න ඕනේ. දැන් අපි කොටස් දෙකකට බෙදාගත්තනේ ස්නායුක සමායෝජනයයි අස්නායුක සමායෝජනයයි කියලා. දැන් ස්නායුක සමායෝජනය පිළිබඳ යම් අවබෝධයක්. මෙන්න මේ කාරණේත් මෙතන චුට්ටක් මතක් කරගමු.
අතපසු වීමක්. මොකද්ද? ස්නායු ආවේගයක් සෑමීටම ගමන් කරන එක දිශාවකට කියලා මතක තියාගන්න ඕනේ. එක දිශාවකට. මේ එක දිශාවකට කියන්න හේතුව තමයි මේක තියෙන දරුවනේ අක්ෂණ අනුශාක කෙලවර තියෙන ප්‍රසර. දැන් මේ ප්‍රසරයක් විශාල කරපු එකක් තමයි මෙන්න මෙතන ඔය කට්ටියට දකින්න ලැබෙන්නේ. අක්ෂණ නැත්නම් අනුශාක කෙලවර ආශයිකා වර්ගයක් තියෙනවා. ඒ වයින් ඇසිටයිල් කෝලීන් කියලා රසායනයක් ස්‍රාවය වෙනවා. ඒක ස්‍රාවය වෙන්නේ නිශ්චිත වූ දිශාවකට පමණයි. ඒ හින්දා ස්නායු ආවේගයක් සෑම විටම එක් කෙලවරක ඉඳලා තවත් කෙලවරකට යනවා මිසක් ආපසු නැත්තම් දෙපැත්තට ආවේග ගමන් කරන්නේ නැහැ කියන කාරණේ මතක තියාගන්න ඕනේ. හොඳයි. අපි කතා කරේ ස්නායු පද්ධතිය නැත්තම් ස්නායුක සමායෝජනය සම්බන්ධව. දැන් අස්නායුක සමායෝජනයට આવොත් එහෙම ඒකට දායක වෙන්නේ ස්නායු වලින් තොරව රසායනික ද්‍රව්‍ය. අපි කියමු හෝමෝන කියලා. ඔයා දන්නවා හෝමෝන වලින් දේහය පාලනය වෙනවනේ. අපි කතා කරා කලින් ද්විතීක ලිංගික ලක්ෂණ පාලනය වුණා හෝමෝන වලින්. එතෙන්දී පුරුෂ පාර්ශ්වයේ තිබුණා ටෙස්ටොස්ටෙරෝන් කියන හෝමෝන් එක තිබුණා. ඊට පස්සේ ස්ත්‍රී පාර්ශ්වයේ ඊස්ට්‍රජන් සහ ප්‍රොජෙස්ටරෝන් තිබුණා. ඒ වගේම අපේ දේහයේ තවත් අන්තරාසර්ගී ග්‍රන්ථි ක්‍රියාත්මක වීම දේහයේ විවිධ ක්‍රියාවන් පාලනය කරනවා. ඒ අන්තරාසර්ගී පද්ධතියට අයිති වෙන ග්‍රන්ථීන් ගත්තහම පිටියුටරිය තමයි ප්‍රධානිය. පිටියුටරිය ප්‍රධානිය. ඊට පස්සේ තියෙනවා තයිරොයිඩ් ග්‍රන්ථිය තියෙනවා, අග්න්‍යාශය තියෙනවා. ඊට පස්සේ අපිට දකින්න ලැබෙනවා වෘෂණ කෝෂ, ඊට පස්සේ ඩිම්බ කෝෂ නැත්නම් අපි පොදුවේ ප්‍රජනේන්ද්‍රිය සම්බන්ධ ග්‍රන්ථි කියලා කියනවා. ඊට පස්සේ ඉතා වැදගත් එකක් අධිවෘක්ක බාහික ග්‍රන්ථිය. ඒක කොහෙද තියෙන්නේ? බයිස්රාවි පද්ධතිය ගැන කතා කරන අවස්ථාවේදී වකුගඩුවක ඉහළ කෙරවල මං කිව්වා තොප්පියක් වගේ තියෙනවා. අන්න තියෙනවා අධිවෘක්ක බාහික ග්‍රන්ථිය. ඒ අධිවෘක්ක බාහික ග්‍රන්ථියෙන් තමයි අර හදිසි අවස්ථාවකදී දේහය සූදානම් කරන්නේ. මොකටද? සටන් කරනවද එහෙම නැත්නම් පලා යනවද කියන කාරණේට. එතෙන්දී දායක වෙන හෝමෝනේ මතක තියාගන්න ඇඩ්‍රිනලින් කියන හෝමෝනේ තමයි ඒකට දායක වෙන්නේ. එතකොට මේ විදිහට ස්නායු පද්ධතිය ස්නායු සම්බන්ධ වෙමින් අපේ දේහයේ විවිධ ක්‍රියාවන් පාලනය කරනවා, සකස් කරනවා. ඒ වගේම රසායනික ද්‍රව්‍ය වන හෝමෝන ක්‍රියාත්මක වෙලා අපේ දේහයේ යම් යම් ක්‍රියාවන් පාලනය කරනවා. එතකොට ස්නායුක සමායෝජනයයි අස්නායුක සමායෝජනයයි කියලා අපේ දේහයේ ක්‍රියාකාරීත්වය මනාව නිශ්චිත වූ ගැළපෙන ක්‍රමවේදයන්ට හැසිරවීම කරනවා. පොදුවේ ස්නායු පද්ධතියේ කාර්යය වෙන්නේ මේක. දැන් ඔය අපි දල වශයෙන් දරුවනේ ඔය කතා කරගත්තේ ස්නායු පද්ධතියේ සමායෝජන ක්‍රියාවලිය. එතකොට දැන් මම තව එකක් ගත්තොත් එහෙම දැන් අපි හදිසි තැතිගැම්මකදී මොකද වෙන්නේ? අන්න අනුවේගී පද්ධතියේ ක්‍රියාත්මක වෙලා හෘද ස්පන්දන වේගය වැඩි කරනවා. ආපහුවක කූල් ඩවුන් කරන්නේ මොකද්ද? ඒ යථා තත්ත්වයට පරිවර්තනය කරන්නේ ප්‍රත්‍යානුවේගී ස්නායු පද්ධතියේ ක්‍රියාත්මක වෙලා ප්‍රත්‍යානුවේගී. එතකොට ඒ අපිට ඒව පහසුවෙන් මතක තියාගෙන හැකියාව තියෙනවා. ඔයාට යම් ක්ෂණික සිදුවන වෙනස් වීමක් ඒක සාමාන්‍ය තත්ත්වයටපත් වීමනේ ක්ෂණික ඇති වෙන දෙයට අපි කිව්වේ අනුවේගී පද්ධතියෙන් සිද්ධ වෙන්නේ. ප්‍රත්‍යානුවේගී පද්ධතියෙන් තමයි ඒක යථා තත්ත්වයට පරිවර්තනය කරන්නේ. ඔය විදිහට ස්නායුක සමායෝජනය සහ අස්නායුක සමායෝජනය අපි කතා කරනවා. ඊගාට දරුවෝ මතක තියාගන්න ඕනේ මේ අපේ දේහයේ සමස්ථිතිය කියලා එකක් තියෙනවා. මොකද්ද සමස්ථිතිය කියලා කියන්නේ? සමස්ථිතියට එන්න කලින් අපි පොඩි අර කතා කරපු ස්නායු පද්ධතිය සම්බන්ධ ඒ වීඩියෝ ක්ලිප් එක පොඩ්ඩක් බලලා ඉමු. මේ විදිහටයි ඒක ක්‍රියාත්මක වෙන්නේ මේ ස්නායු පද්ධතිය සම්බන්ධව. ස්නායු විශාල ප්‍රමාණයක් අපේ මොළේ තියෙනවා. මේ කට්ටිය දකින්නේ රත් වෙච්ච යමක අත ගැටීමේදී එතන දක්වන ප්‍රතිචාරය මොන වගේද කියලා. එතකොට ඒ දකින්නකොට යම් දෙයක් ඔබ හොඳින් නිරීක්ෂණය කරනකොට ඉගෙන ගත්ත දේ දැන් ඒ දකින්න දේ තුල මොකද වෙන්නේ? ඔන්න දැන් ඔය කට්ටිය දකින්න මේ ස්නායු ආවේගයේ ගමන් කරන මාර්ගය මොන වගේද කියලා. එතකොට ඒක ඔන්න දැන් සංවේදී නියුරෝනේ ඉඳලා ගෙනියනවා කොහාටද? මධ්‍ය ස්නායු පද්ධතියට කියන දැන් ඔන්න සුසුම්නාවේ. සුසුම්නාවේ දැන් අතරමැදි නියුරෝනෙන් අන්න දුන්න චාලක නියුරෝනේට දැන් ලස්සනට පේනවා කට්ටියට ඒ චාලක නියුරෝනේ සෙන ආවේගය පණිවිඩය කෙලින්ම දෙන්නේ පේශියකට. පේශියේ ක්‍රියාකාරීත්වය සංකෝචන අත එකපාරට ඉවතට ගත්තනේ. ඒක හොඳට නිරීක්ෂණය කරන්න. ඒක කට්ටිය දකින්න ඒතර ස්නායු පද්ධතියේ ක්‍රියාත්මක වෙන ආකාරය.
ඔය කට්ටිය දකින්නේ එතකොට සුසුම්නාවේ අර දෘශ්‍ය ද්‍රව්‍යයෙන් පැහැදිලිව දකින්න ලැබෙනවා. ඒ ආවේග සම්ප්‍රේෂණය කරන ආකාරය අදාළ කොටස් දක්වා නැත්නම් කාරක දක්වා. දැන් ඔය කට්ටිය දකින්න යන අර මං කිව්ව චාලක නියුරෝනයයි දකින්නේ. ප්‍රසර ගණනාවක් තියෙනවා. මයිලින් කොපු වලින් ඒක ආවරණය වෙලා තියෙනවා. ඊට පස්සේ කෙටි ප්‍රසර අපි අනුශාක කියලා කියනවා. දිග ප්‍රසරය අක්ෂණ කියලා කියනවා. හොඳට නිරීක්ෂණය කරන්න. ඔය තියෙන්නේ අක්ෂණ ඒවා තවදුරටත් බෙදිලා අනුශාක බවට පරිවර්තනය වීම සිද්ධ වෙනවා. එතකොට මේවත් අපි හඳුනනවා සෛල දේහේ වෙතට ගෙනීමට කියනවා අபிසාරී. සෛල දේහෙන් ඉවතට ගෙනියනවා නම් අපි කියන්නේ අපසාරී කියලා. ඒවත් මතක තියාගන්න. ඒ කියන්නේ අක්ෂණ වලට නමක් දෙන්න පුළුවන් අපසාරී කියලා. අනුශාක වලට නමක් දෙන්න පුළුවන් අபிසාරී කියලා. දැන් ඔකට දකින්නේ මේ මයිලින් කොපු ඔය විදිහට ඔය තියෙන්නේ දැන් ඔය කට්ටිය දකින්නේ ආවේග සම්ප්‍රේෂණය වෙන ආකාරය. යන්න බලන්න විදුලි සැරයෙන් නේද අපි කියනවා තත්පරයට මීටර් 120ක වගේ වේගින්. මෙන්න මෙතන තමයි අර මම දරුවන්ට කිව්වේ ඇසිටයිල් කෝලීන් කියන රසායනීය ශ්‍රාවය වෙන නිශ්චිත දිශාවකට. ඒ නිසා එක දිශාවකට විතරයි ওই විදිහට ආවේගය ගමන් කරනවා. ඉතින් ලස්සන පැහැදිලිව ආවේගයක් ගමන් කරන ආකාරය තමයි ඔය කට්ටිය දැන් නිරීක්ෂණය කරන්නේ. ආවේගය සම්ප්‍රේෂණය කරන ආකාරය එහෙම. හොඳයි. ඊගාවට සුසුම්නාව නැමත ඔය කට්ටිය නිරීක්ෂණය කරන්නේ. රයිට්. ඒ විදිහට අපිට පුළුවන් ස්නායු ආවේගයක් ගමන් කරන ආකාරය පෙන්눔 කරන්න. ඔය කට්ටිය දැක්කේ එතකොට ස්නායු ආවේගයක් සම්ප්‍රේෂණය වෙන ආකාරය. දැන් අපි යමු අපේ සමායෝජනය හා සමස්ථිතයනේ මේකේ මාතෘකාව. අපි සමස්ථිතිය කියන්නේ මොකද්ද කියලා බලමු. ඊටාම සරලව කිව්වොත් දරුවනේ සමස්ථිතිය කියලා කියන්නේ දේහයේ අභ්‍යන්තර පරිසරය. දේහයේ අභ්‍යන්තර පරිසරය නියතව පවත්වා ගැනීම. දැන් ඊට පස්සේ කල්පනා කරන්න කොහොමද අභ්‍යන්තර පරිසරය කියලා කියන්නේ? සෛලාන්තර අවකාශය තමයි අභ්‍යන්තර පරිසරය කියන්නේ. ඒක පටක තරලයකින් මොකද වෙලා තියෙන්නේ? සම්පූර්ණයෙන් පිරීලා තියෙන්නේ. ඊගාට මේකේ මොනවද මේ නියතව තියා ගන්න ඕනේ? නියතව තබා ගත යුත්තේ උෂ්ණත්වයේ නියත වෙන්න ඕනේ, ජල තුල්‍යතාවයේ තියෙන්න ඕනේ හරියට. ඊට පස්සේ ඒ වගේම තමයි සීනි නේද? සීනි කියනට වැඩි අපි කියනවා ග්ලූකෝස් කියලා. ඉතින් ඒවා නියතව පවත්වාගෙන යන්න ඕනේ. අපි ඉස්සෙල්ලාම බලමු උෂ්ණත්වයේ වැඩි වුණොත් දේහෙට මොකද වෙන්නේ? කොහොමද අපි නියතව පවත්වාගෙන යන්නේ? උෂ්ණත්වය වැඩි වුණොත් අඩු කර ගන්නවයි කියන්නේ නැහැ. අඩු වුණොත් වැඩි කර ගන්නවයි කියලා කියන්නේත් නැහැ. අඩු වුණොත් යථා තත්වයට පරිවර්තනය කිරීම. ඒ කියන්නේ අපේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 36.9යි. ඒ තත්වයට ගේන්න ඕනේ. වැඩි වුණොත් 36.9ට ගේන්න ඕනේ. අඩු වුණත් 36.9ට ගේන්න ඕනේ. අපි අචල තාපීන් කියන කාරණේ මතක තියාගන්න ඕනේ. ඒතර අධික උෂ්ණත්වය සහිත පරිසරයකට අපිට කිව්වොත් අපිට දාඩිය දානවා. දාඩිය දැමීමෙන් කරන්නේ අපේ වැඩි වෙන තාපය ඉවත් කර ගැනීම. ඊට පස්සේ අපේ රෝම සම මත තුනී වෙනවා. නැත්තම් දිගා වෙනවා. ඒ හින්දා අර වාතයේ රඳින ප්‍රමාණය අඩු වෙනවා. මේ විදිහට මොකද වෙන්නේ? ඔන්න උෂ්ණත්වය පාලනවා වැඩි උෂ්ණත්වයේ තියෙන කලාපයකදී. අඩු උෂ්ණත්වයක් නැත්තම් සීතල ප්‍රදේශයකට ගියාම විවුලනවා. රෝම උද්ගාපනය වෙනවා. ඒ විදිහට අපේ දේහේ යථා තත්වයට නැත්තම් ප්‍රශස්ත උෂ්ණත්වයට ගේන ක්‍රියාත්මක වෙනවා. ඊගාට අපි ගත්තොත් එහෙම ජල තුල්‍යතාවයේදී දැන් ජලය අඩු වැඩි වෙන්න බෑ. හැම දෙයක්ම සම මට්ටමක තියෙන්න ඕනේ. දැන් අභ්‍යන්තර පරිසරයේ වන පටක තරලයේ ජල සාන්ද්‍රණය වැඩි වෙලා ජලය වැඩි වෙලා බැරි වෙලාවත් සෛලයක් තුල නේද ලවණ ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට මොකද වෙන්නේ? සෛල තුලට වේගෙන් ජලය ගමන් කරන අපි දන්න මේ ක්‍රියාවලිය ආශ්‍රිතය කියලා. ඒතර සෛල ශුණ වෙනවා. ශුණ වෙලා සෛල පුපුරන්න පුළුවන් නේ. ඒ වගේම තමයි සෛල යුසයේ සාන්ද්‍රණය අඩු වෙලා ඒ කියන්නේ ජල ප්‍රමාණය වැඩි වෙලා අභ්‍යන්තර පරිසරයේ ජලය වැඩි වුණොත් සෛල විසුණ වෙලා යන්න පුළුවන්. ඉතින් ඒ සඳහා ඇන්ටි ඩයුරිටික් හෝමෝන් කියන එක ADH කියන හෝමෝන් එක දායක වෙලා දේහයේ ජල තුල්‍යතාවය පාලනය කරනවා කියන කාරණේ මතක තියාගන්න ඕනේ. ඊට අමතරව අපි ගත්තොත් එහෙම දේහයේ සීනි මට්ටම නෙමෙයි දරුවනේ නේද? ග්ලූකෝස් මට්ටම අඩු වැඩි වෙන්න බෑ. සාමාන්‍යයෙන් මිලිලීටර් 100ක නැත්නම් ඝන සෙන්ටිමීටර් 100ක 80ත් 120ත් අතර ප්‍රමාණයක් වූ වගේක් නේ සාමාන්‍යයෙන් තියෙන්නේ කියලා කියන්නේ. එතකොට ඒ ප්‍රමාණයට ඉක්මවුවොත් එහෙම තමයි අපි කියන්නේ දී වැඩි තත්ත්වයකට කියලා. ඒක පාලනය කරගන්න ඕනේ. එතකොට කොහොමද දේහගත වෙන ග්ලූකෝස් ප්‍රමාණය අපි පාලනය කරන්නේ? නේද? ඔක්සිකරණය කියලා කියන්නේ දහන ක්‍රියාවලිය දිගින් දිගටම සිදුනොත් ගානට මේ ග්ලූකෝස් ප්‍රමාණය පාලනය වෙනවා. ඔයා කනව වැඩ කරන්නේ නැහැ, ශක්තිය නිෂ්පාදනය කරන්නේ නැති වුණොත් මොකද වෙන්නේ? ආන්න ග්ලූකෝස් මට්ටම රුධිරයේ වැඩි වෙනවා.
ඒවා ඊට පස්සේ මොකද කරන්න වෙන්නේ? දැන් ග්ලයිකෝජන් බවට පරිවර්තන කරලා ගබඩා කරන්න. ඒ සඳහා දායක වෙන අන්න හෝමෝනයක් මොකද? ඉන්සියුලින්. ඒතර ඉන්සියුලින් සාන්ද්‍රණය අඩු වුණොත් මේ ක්‍රියාවලිය කරන්න බැරි වෙලා රුධිරගත ග්ලූකෝස් මට්ටම වැඩි වෙනවා. ඊග වගේම තමයි ග්ලයිකෝජන් ග්ලූකෝස් බවට පරිවර්තනය කරන ග්ලූකගන් කියන හෝමෝනේ ක්‍රියාත්මක වෙලා යම් මේකින් අපේ රුධිරේ ග්ලූකෝස් මට්ටම අඩු වුණොත් මොකද කරන්නේ? ඒ ටික යථා තත්ත්වයට පරිවර්තනය කරන්න ග්ලූකගන් කියන හෝමෝනය ක්‍රියාත්මකයි සක්‍රියයි. එයා ඒ සක්‍රිය දායකත්වය ලබා මොකද කරන්නේ? අඩු වෙච්ච ග්ලූකෝස් ප්‍රමාණය නැවත රුධිරයට එකතු කරලා දෙනවා. මේ විදිහට දේහයේ අභ්‍යන්තර පරිසරය නියතව පවත්වා ගැනීම සඳහා අන්තරා සර්ගී පද්ධතිය ක්‍රියාත්මක වෙනවා කියන කාරණේ මතක තියාගන්න. ඒ ක්‍රියාවලියට අපි කියන්නේ රසායනික සමායෝජනය කියලා නැත්නම් අස්නායුක සමායෝජනය කියලා කියනවා. දැන් ඔය විදිහට අපේ දේහයේ කියන්නේ මානව දේහයේ පද්ධති ගණනාවක් අපි යම් ආකාරයක අවබෝධයක් ලැබෙන විදිහට අපි විස්තර කරා. දැන් ඒ කරුණු කාරණා ටික දරුවෝ හොඳට ආවර්ජනය කරන්න මට්ටමක ඉන්න ඕනේ. දැන් අපි ඊට අමතරව තියෙනවා පේශි පද්ධතිය. ඊගාවට තියෙනවා අස්ථි පද්ධතිය. නේද? ඊගාවට ප්‍රජනක පද්ධතිය මේ වෙනකොට මේ දරුවෝ අධ්‍යයනය කරලා තියෙනවා මීට කලින් ශ්‍රේණියකදී. ඔය විදිහට ගත්තාම අපේ සාමාන්‍යයෙන් දේහයේ තියෙන සියලුම පද්ධති පිළිබඳව යම් අවබෝධයක් අපි ලබාගෙන තියෙනවා. ඒතර දැන් අපි ගත්තාම ස්නායු පද්ධතිය නැතුව ජීවත් වෙන්න බෑනේ. පරිසරයේ සිදුවෙන වෙනස් වීම දැන හඳුනාගෙන ඊට අනුකූලව හැසිරුනේ නැත්නම් පරිසරයේ ඉන්න බෑ. ඒ හින්දා ඊට වැදගත් වෙන පද්ධතියක් ගැන තමයි අදත් අපි කතා කරේ. ඊට පස්සේ දේහයේ අභ්‍යන්තර පරිසරයේ මනාව පවත්වා ගත්තේ නැත්නම් තවත් ප්‍රශ්නයක් නේද? ජල තුල්්‍යතාවය, ඊට පස්සේ රුධිරගත ග්ලූකෝස් ප්‍රමාණය, ඊට පස්සේ දේහ උෂ්ණත්වය. දේහ උෂ්ණත්වය කිව්වහම දැන් බලනවා දේහ උෂ්ණත්වය. අපි චුට්ටක් එතන නැවත මතක් කරගත්තොත් එහෙම දේහ උෂ්ණත්වය නියත මට්ටමක පවත්වා ගත්තේ නැත්නම් අචලතාවපින් විදිහට අපේ අර දේහ සෛලයේ තියෙන පරිවෘත්තීය ක්‍රියා ඒවට අවශ්‍ය නියමිත උෂ්ණත්වයක් තියෙන්න ඕනේ. මේ පරිවෘත්තීය ක්‍රියා අකර්මණ්‍ය වෙන්න පුළුවන් උෂ්ණත්වය ඉහළ පහළ යාමෙන්. පරිවෘත්තීය ක්‍රියා අකර්මණ්‍ය වෙනවයි කියලා කියන්නේ දේහයට අවශ්‍ය වෙන ශක්තිය නිෂ්පාදනය කිරීමේ හැකියාව නැති වෙනවා. ඒ හින්දා කියන්නේ දේහ උෂ්ණත්වය නියත මට්ටමක පවතින්න ඕනේ කියලා. විශේෂයෙන් එන්සයිමීය ක්‍රියා සිද්ධ වෙනවා. ඒ එන්සයිම ක්‍රියා එන්සයිම ගොඩනැගිලා තියෙන ප්‍රෝටීන් වලින් බැරි වෙලාවත් යම් මේකෙන් දේහයේ උෂ්ණත්වය වැඩි වුණොත් අස්ථායී ප්‍රෝටීන් නිසා එන්සයිමී ක්‍රියා බිඳ වැටෙනවා. ඒතර ආහාර ජීර්ණය වගේ ක්‍රියා මොකද වෙන්නේ? අකර්මණ්‍ය වෙලා යන්න පුළුවන්. දැන් පැහැදිලි වෙන්න ඕනේ ස්නායු පද්ධතිය කොයිතරම් වැදගත්ද? ඒක මනාව ක්‍රියාත්මක වීම තුළ අපිට පරිසරයේ පැවැත්ම තහවුරු වෙනවා කියන කාරණේ. හොඳයි. එතකොට අපි දැන් මේ වෙනකොට පද්ධති සියල්ල පිළිබඳ යම් අවබෝධයක් ලබා ගත්තා. මම මෙතනින් කෙටියෙන් උනත් ඔය කටට නැවත මතක් කරලා දෙනවා. පේශි පද්ධතිය. පේශි පද්ධතියේදී අපි කතා කරනවා පේශි ආකාර තුනකට නේද? මොනවද ඒවා? කංකාල පේශි අස්ථි වලට සම්බන්ධයි. ඊට පස්සේ සිනිඳු පේශි කොහෙන්ද සම්බන්ධ වෙන්නේ? අපේ පාලනයකින් තොරව ක්‍රියාචලන සිදුවෙන ස්ථාන මතක් කරගන්න. රුධිර වාහිනී බිත්ති වෙන්න පුළුවන්, ආමාශ බිත්තිය වෙන්න පුළුවන්, ඊට පස්සේ මුත්‍රා මේ අපි කියන මුත්‍රාශය වෙන්න පුළුවන්. ඊට පස්සේ ගලනාලේ නැත්නම් අන්න ස්රෝතේ වගේ ස්ථානවල අපේ පාලනයක් නැහැනේ. ඊගාට හෘදයේ තියෙන හෘත් පේශි. මෙන්න මේ කරුණු කාරණා පිළිබඳවත් ওই කට්ටිය යම් අවබෝධයක් මේ වෙනකොට තියෙන්න ඕනේ. ඒ හින්දා හැම වෙලෙම බලන්න දැන් පද්ධතියක කාර්යක්ෂමතාවය පවත්වාගෙන යන්න නම් ඒ નિયમિત රසායනික ක්‍රියාවලියන් මනාව සිද්ධ වෙන්න ඕනේ. ඒ දේහයට ඒ රසායනයේ වෙනස් වුණොත් පද්ධතිවල බිඳ වැටීම් සිද්ධ වෙන්න පුළුවන්. ඒ හින්දා අපි මේ කරකැවෙන්නේ කොතනද කියලා දැන් දරුවන්ට අවබෝධ වෙනවා. ආහාර පාන කෙරෙහි තමයි දැන් මේ අවධානය මම යොමු කරන්න දන්නේ අවසාන වශයෙන්. පාඩමේ මොකද්ද? අපේ දේහගත වෙන ආහාර ද්‍රව්‍යවල වසවිස ප්‍රමාණය මත දේහයට ලැබෙන පෝෂණ ද්‍රව්‍යවල විෂමතාවයන් සිදු වෙන්න පුළුවන්. එතකොට ඒවා විෂ රසායනික ද්‍රව්‍ය දේහගත වුණාම විශේෂයෙන් බැරලෝහ ආදිය ඊට පස්සේ විවිධ රසායනික ද්‍රව්‍ය අපිට ඒවා අච්චරයි මෙච්චරයි කියලා කියන්න බැරි තරම් රසායනික ද්‍රව්‍ය ප්‍රමාණයක් අපේ ආහාර පාන ඔස්සේ දේහගත වීම සිද්ධ වෙනවා. ඒවා අපි අවම කරගන්න ඕනේ.
පද්ධති දැන් අපි වකුගඩු ගත්තාම නයිට්‍රජනි බහිස්රාව පද්ධතිය ආකාරයක්ෂම වෙන පුළුවන්. ඒක හරියට වැඩ කරේ නැත්තම්. ඊට පස්සේ රුධිර සංසරණ පද්ධතිය ගත්තාම මේකේ කොලෙස්ටරෝල් ආදිය තැම්පත් වෙලා මේ දිස්තර ඝනකම් වැඩි වෙලා එතන ඒක ආකාරයක්ෂම වෙන්න පුළුවන්. ඊට පස්සේ ශ්වසන පද්ධතිය ගත්තාම විශේෂයෙන් අපි දූෂිත වායු ආග්‍රහණය කිරීම තුළ අපිට විවිධ ලෙඩ රෝග හැදෙන්න පුළුවන්. ඊට පස්සේ පේශි පද්ධතිය දැන් අපි අස්ථි පද්ධතිය ගත්තොත් එහෙම විශේෂයෙන් දත්තා අස්ථි ගත්තාම අපිට කැල්සියම් තියෙන්න ඕනේ, ෆොස්ෆරස් තියෙන්න ඕනේ khනිජ විදියට, ඊට පස්සේ විටමින් D ආදී තියෙන්න ඕනේ. දැන් මෙන්න මේ විදිහට අපි අපේ ආහාරයත් එක්ක අපේ දේහය නිරෝගීව පවත්වා ගත්තොත්, ඒ කියන්නේ මේ සියලුම පද්ධති කාර්යක්ෂමව වැඩ කරොත් එහෙම අපිට නිරෝගී ජීවිතයක් අනිවාර්යයෙන්ම හම්බ වෙනවා. ඒතර අපි ආහාර ගැනීමේදී ඉලක්ක කරගන්න ඕනේ බඩ පුරවා ගැනීම නෙමෙයි. නිසි පෝෂණය ලැබෙනවාද? ඒ ආහාර ද්‍රව්‍ය සෞඛ්‍ය සම්පන්නද නැත්නම් වසවිස වලින් තොරද කියන කාරණේ පිළිබඳ අපිට නැවත දෙතුන් පාදක් හිතන්න වෙනවා. ඒ නිසා තමයි අපි කිව්වේ තම තමන්ට අවශ්‍ය වෙන පරිභෝජනයට අවශ්‍ය වෙන දේවල් නිවසේම ගෙවත්තේම වගා කර ගැනීම තුළ අපිට පුළුවන් දේහගත වන වසවිස ප්‍රමාණය අඩු කරගන්න. දේහගත වන වසවිස ප්‍රමාණය අඩු කරගන්නවා කියලා කියන්නේ අපේ පද්ධතිවල කාර්යක්ෂමතාවය හොඳින් පවත්වාගෙන යනවා. දැන් මේ දවස්වල විශේෂයෙන් කතා කරන නේද ප්‍රතිශක්තිය ඊටාම වැදගත්නේ. ඒතකොට ප්‍රතිශක්තිය වර්ධනය වෙන්නේ දේහය තුල සෞඛ්‍ය සම්පන්න ආහාර වේලක් ලැබීම, වසවිස වලින් තොරව. මෙන්න මේ කාරණා හොඳට මතක තියාගන්න. දැන් අපි මේ කතා කළේ මානව දේහ ක්‍රියාවලිය පිළිබඳව. ඒ කියන්නේ අපි ගැනනේ අපි කතා කරේ. ඒතර අපි ගැන අපි කතා කරේ අපේ දේහයේ තියෙන පද්ධති ගැන. මේ දරුවෝ දැන් විභාගය ගැන පොඩ්ඩක් අපි මතක් කරගත්තොත් එහෙම මේ ඕනෑම පද්ධතියක් එන්න පුළුවන්. මොනවද? ආහාර ජීර්ණ පද්ධතිය, ඇඳල කොටස් නම් කිරීමේ හැකියාව තියෙනවා. මම මේ නැවත වේගයෙන් මතක් කරගෙන යන්නේ. ඊගාට රුධිර සංසරණ පද්ධතිය, හදවත ඇඳල කොටස් නම් කිරීමේ හැකියාව තියෙනවා නම් හොඳයි. ඊට පස්සේ වෘක්කාණුවක් නයිට්‍රජනි බහිස්රාව පද්ධතිය සම්බන්ධව වෘක්කාණුවක් ඇඳලා කොටස් නම් කරන්න තියෙනවා නම් හොඳයි. ඒ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඇස අපි ඉගෙන ගත්තා. ඊට පස්සේ කන පිළිබඳව අපි ඉගෙනගෙන තියෙනවා. මේව පිළිබඳවත් ඔයාගේ අවධානය යොමු කරන්න ඕනේ. මොකද අපේ දේහය ගැන අපි නිසි අවබෝධයකින් ඉන්න ඕනේ. එතෙන්ද විභාගයම ඉලක්ක කරගෙන නෙමෙයි. අපි අපේ ඉන්ද්‍රියන් අවයව පද්ධති ගැන අවබෝධයෙන් ඉන්න එක අපේ ශරීර සෞඛ්‍යයට හොඳයි. එතකොට ඔයා කල්පනා කරන්න ඕනේ පාඩම් කරන දරුවෙක් විදිහට දැන් ඉගෙනගත් කරුණ මොනවද? මොන වගේ ප්‍රශ්නයක් එයිද? ඒ වගේ හිතන්න ඕනේ. දැන් මේක හොඳම අවස්ථාව කරගන්න අපි යම් පාඩමක් මම මේක කලින් කියලා තියෙනවා. හොඳට මතක තියාගන්න. දැන් ඔය කට්ටිය පේපර්ස් කරන්න පටන් අරගෙන තියෙන්න ඕනේ. අද ඔය කට්ටියගේ මේ ඉවර වෙන්නේ මානව දේහ ක්‍රියාවලිය පිළිබඳ කරුණු කාරණා ටික. දැන් ප්‍රශ්න පත්‍රයක් අරගෙන ඔයා බලන්න ඒහා සම්බන්ධව ඇවිල්ලා තියෙන ප්‍රශ්න මොනවද කියලා. ඔයා ඒවට උත්තර ලියන්න උත්සාහ කරන්න ඕනේ. මේ විදිහට ඒකකින් ඒකකේ ප්‍රශ්න පත්‍ර ගණනාවක් ඔයා කිරීම තුළ ඔයාට පුළුවන් මේ කියන්නේ දරුවනේ පැහැදිලිව මතක තියාගන්න ඕනේ මේ ප්‍රශ්න එනවයි කියන එක නෙමෙයි. කාරණා කීපයක් ඉෂ්ට වෙනවා. මොකද්ද? ඔය නෝට් එක බල ඉන්න එක තේරුමක් නැහැ. ප්‍රශ්නේ ස්වරූපය හඳුන ගන්නවා. ඊට පස්සේ ඒකට කොහොමද අපි උත්තරේ ගොනු කරන්නේ කියන කාරණේ තමයි එතෙන්දී ආ පුළුල්ව විමසා බලන්න ඕනේ. විශේෂයෙන් බහුවර්ණ ගත්තාම බහුවර්ණ ප්‍රශ්නයක් ගත්තාම ඔයා ඒකට සෑහෙන වෙලාවක් ගන්න එක හොඳයි. ඒ තමයි පිළිතුරු 4ක් දීලා නිවැරදි පිළිතුරක් තෝරන්න කියලා කියන්නේ. මම ඉස්සරහා පන්තියකදී ඔබට කියලා දෙන්න බලාපොරොත්තු වෙන ප්‍රශ්න කීපයක් අරගෙන ඒවට කොහොමද තර්කානුකූලව උත්තර ප්‍රතික්ෂේප කරන්නේ, ඊට පස්සේ උත්තරයක් තෝරගන්නේ, ආන්නේ කාරණා ටික වැදගත්. මෙතෙන්දී වේගින් ප්‍රශ්න කරගෙන යම ප්‍රශ්න සංඛ්‍යාව නෙමෙයි. ඔයාගේ දැනුම පුළුල් වෙනවද, මතක ශක්තිය ආවර්ජනයක යෙදෙනවාද කියන කාරණේ වැදගත් වෙන්නේ. ඒ හින්දා බහුවර්ණ 40ක් තියෙන තැන නේද? ඒ 40ම වේගින් ඉවර කළා බලන එක නෙමෙයි. අපි කියන්නේ තීරුමක් සහිත අවබෝධයෙන් තර්කානුකූලව ප්‍රශ්න 3-4ක් කරත් ඇති. අන්න ඒක මතක තියාගන්න. එතකොට දැන් අපි මේ පාඩම් ඉවර වෙනවත් එක්ක මෙහෙමනම් ප්‍රශ්න පත්‍ර වලට සම්බන්ධ වෙලා ඒ විෂය කරුණු ඔයා මනවින් අධ්‍යයනය කරන්න ඕනේ ප්‍රශ්න තුලින්. මොන වගේ ප්‍රශ්නද? මම කොහොමද ඒකට උත්තරයක් ලියන්නේ කියන කාරණේ.
ඉතින් ඒ විදිහට අපි කරනකොට ඇත්තටම ප්‍රබෝධමත්නේ. අර නෝට් එකක් දිහා බලාගෙන ඉන්නවට වැඩිය ප්‍රශ්න පත්‍රයක් ගත්තාම ඒකට උත්තර වෙනකොට මොලේ ටිකක් වෙහෙසෙනවා. ඒතර අර නිදිමත ගතිය එහෙමත් මොකද වෙන්නේ නැති වෙලා යනවා. ඔයා පාඩම් කර කර ඉඳලා නිදිමත ගතිය එනකොටම ප්‍රශ්න පත්‍රයකට යන්න. නේ? එතකොට ඔයා ආයෙසරයක් අලුතෙන් ප්‍රබෝධමත්ව තමයි ඒක කරන්න පටන් ගන්න. හැම වෙලෙම නිදිමත පළවා හරිමින් තමන්ගේ කාර්යය මොකක්ද කියන අවබෝධයක් සහිතව වැඩ කරගෙන යමු. එතකොට විශේෂ කරුණු අපි දැන් ගණනාවක් ඉගෙන ගත්තා. මේ වෙනකොට ආයසරයක් වේගෙන් අපේ මේ පද්ධති ගැන කතා කරගෙන ගියා මම. එහිදී ඔයාට යම් යම් ආකාරයේ ගැටලු වෙන්න පුළුවන්. ඒ ගැටලු ඊට පස්සේ රූප සටහන් අධ්‍යයනය කිරීමෙන් ඊට පස්සේ තවදුරටත් පොතපත පරිශීලනය කිරීමෙන් ඒව निराකරණය කර ගැනීම සහ අදාළ ගුරුවරු හම්බෙලා කතා කරගන්න පුළුවන්. දැන් අපි ඊගාවට ඔයාලාට බලාපොරොත්තු වෙනවා මම කිව්වා අර කලින් කිව්වා වගේ ප්‍රශ්න පත්‍රයකට උත්තර ලියන්නේ කොහොමද කියන කාරණේ අපි ඉදිරි පාඩමකදී පාඩම් කියන්නේ වෙලාවකදී ඔය කට්ටියට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒතර ඔය කට්ටියට මෙතෙක් ප්‍රශ්න පත්‍ර කරපු ආකාරයයි ඊට පස්සේ ඇත්තටම ප්‍රශ්න පත්‍රයකට අපි ලෑස්ති වෙන්න ඕනේ කොහොමද කියන කාරණේයි පිළිබඳව හොඳ අවබෝධයක් ලැබෙයි. එතන කාලය නෙවෙයි ප්‍රශ්නේ වැඩි අර්ථාන්විතව යමක් කර ගැනීම කියන කාරණේ. හොඳයි එහෙමනම් අපි මේ වෙනකොට පාඩම් ගණනාවකින් මම ආව ඔබ නිවසට මේ ඔයාගේ දැනුම හැකි ආකාරයට වර්ධනය කරලා මතක ශක්තිය නැවත වැඩි කරලා අවබෝධය තුලින් කොහොමද අපි අපේ සාමාන්‍ය ජීවිතය මේ ඉගෙන ගන්න දරුවෙක් විදියට ඒ කරුණු කාරණාත් එක්ක කොහොමද අපේ ජීවිතේ මේවා ගලප ගන්න කියන කාරණේ හැම වෙලෙම කරන්න කියලා මම කිව්වා. ඒ විදිහට ඔයා ප්‍රායෝගික වෙන්න ඕනේ. එතකොට අද මේ අපි අවසන් කරන්නේ ජීව විද්‍යාවට අදාළ මානව දේහ ක්‍රියාවලිය කියන පාඩමේ කොටස් ටික. දැන් ඔයාට ලැබිච්ච දැනුම පිළිබඳව විග්‍රහය Taman තනියම උත්සාහ කරන්න ඕනේ. දැන් මොනවද අපි කතා කරේ කියන කාරණේ මෙනෙහි කරගන්න. එහෙමනම් දුවේ පුතේ අපි තවත් දවසකින් මේ වගේම හරබර දැනුම් සම්භාරයක් ඔයාට හමු වෙන ආකාරයට ඔයාගේ මතකයට අපි කියන්නේ පළපදියම් වෙන ආකාරයට කතා කරන්න හමු වීමේ අපේක්ෂාවෙන් නේද? ආලින්දේට ගොඩ වදිනවා අපි හැමදාම බදාදා සහ බ්‍රහස්පතින්දා කියන දවස් දෙකේ හවස 5 සිට 6 දක්වා කියලා දැන් ඔය කට්ටියට කාලය හොඳට හුරුයි. මේකට පාඩමට සම්බන්ධ වෙනකොට බොහොම निराවුල් නිදහස් මනසක් ඇති කරගන්න ඕනි මේ දුවදරුවන් හැම එක්කෙනාම. ඒ සඳහා තමයි මම කිව්වේ පොඩ්ඩක් මේ කට්ටියට අර ගෙවතුවා ගාව පොඩ්ඩක් කරගෙන යන්න කියලා. දැන් සමහර කට්ටිය විතර හොඳින් කරගෙන යන ආකාරයක් දකින්න ලැබෙනවා. ඒ තුලින් ඒ කට්ටිය මානසික තෘප්තියක් දකිනවා. ඉගෙන ගන්න කරුණු කාරණාත් ඒ තුලින්ම ඒ කට්ටියට අධ්‍යයනය කිරීමේ අවස්ථාවක් තියෙනවා. එහෙමනම් තවත් දවසක හමුවීමේ අපේක්ෂාවෙන් අද ජයමග විද්‍යාපන්තිය තුලින් ඔබ නිවසෙන් මා සමුගන්නවා. හැම දිනකටම සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන්. තෙරුවන් සරණයි.